දෝනි කියලා කියනවා. හැබැයි සමහර ගෙවල් වල සුදු දෝනි කියලා කතා කරන්නේ. ඇත්තටම බලාගෙන ගියාම ඒකේ දත් ටික විතරයි සුදු. ඒ වුණාට කියන්නේ සුදු දෝනිනේ. දෝනි මොන දෝනි වුණාද පුතේ? සුදු දෝනි වුණා. සුදු කියන විශේෂණ පදේ දැම්මා. නේද? සමහර ගෙවල් වල චූටි පුතේ කියලා කතා කරනවා. එනවා මේ තාර බැරල් එක වගේ පෙරලෙනවා ඌ. එන සයිස්. හැබැයි චූටි පුතානේ. බලාගෙන ගියාම කියලා තියෙන්නේ නේද? ඔහුගේ මොලේ චූටි. එහෙම පුතේ. එතකොට පුතේ එහෙම චූටි පුතේ. එතකොට අර විශේෂණ පදයක් එනවා ඉස්සරහට. නේ වලත්තෙක් වූ කොල්ලා වල් කොල්ලානේ. නේ වලත්තෙක් වූ කොල්ලා වල් කොල්ලා. හොඳ ළමයෙක් වූ කෙල්ල. හොඳ කෙල්ල. හරි එහෙමනේ අපි ගන්නෙ හොඳ කෙල්ල. එහෙම නැත්නම්.